හලෝ ඉතින් කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් අද කතා කරන්න යන්නේ අපේ Telegram group channel එකේ ඉන්න members ලා එක්කෙනෙක් දාලා තියෙනවා update එකක්. Avive app එකේ update එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ 3 වෙනි මාසේ Avive app එකේ ඔයාලට withdraw ගන්න පුළුවන්. ඒක ළඟදීම එනවා. ඉතින් ඒකට තමයි මේ update එක ඔයගොල්ලන්ට දෙන්නේ. ඉතින් මෙයා දැනුවත් කරපු එක හොඳයි group එකටම දාපු එක. මෙන්න මේ විදිහට දාලා තියෙනවා. එයා අප්ඩේට් එක පොඩ්ඩක් බලන්න කියලා. අප්ඩේට් එකක් තියෙනවා පොඩ්ඩක් බලන්න කියලා දාලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලගෙත් මොනවා හරි තිබ්බොත් ඔයාලටත් මොනවා හරි තිබ්බොත් මේ විදිහට group එකේ share කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේක මාත් දැක්කේ නෑ ඉස්සෙල්ලා. මෙයා දාපු හින්දා තමයි මාත් දැක්කේ. ඉතින් ওই විදිහට group එකේ කට්ටියට උදව් කරගෙන මේ විදිහට අප්ඩේට් එහෙම ඔයාලටත් තියෙනවා නම් ඔයාලා දැනගත්ත ගමන් ෂෙයා කරන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් අද කතා කරමු කොහොමද මේක කරගන්න තියෙන්නේ මොකද්ද මේ අප්ඩේට් එක කියලා. ඉතින් මේ දාපු කෙනාට ගොඩක් ස්තුතියි group එක දැනුවත් කරාට මේ අප්ඩේට් එක ගැන. හරි. හරි මේ විදිහට අපි මම ඇවිල්ලා තියෙනවා මෙයාලගේ Twitter handle එකට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පැය 4කට කලින් දාලා තියෙනවා මෙයාලා announcement එකක්. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මාර්ච් වල airdrop එක ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මෙයාලා විස්තර වගේක් මේකේ announcement එකක් විදිහට මෙතන දාලා තියෙනවා. හරි මේකේ පළවෙනි ටේම මාර්ච් airdrop details කියලා දාලා තියෙනවා. ඉතින් මේකේ සඳහන් වෙනවා ඔයාලට airdrop එක ලබා ගන්න පුළුවන් OKX UID එකට හෝ එහෙම නැත්නම් direct ඔයාලගේ private wallet එකකට. ඉතින් අර කලින් විදියටම ඔයාලා කලින් දාලා තියෙනවා නම් ඒවට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ wallet නැති වෙලා එහෙම තියෙනවා නම් ඔයාලට පුළුවන් wallet address එක අලුතෙන් වෙන wallet address එකක් මේකට දාගන්න. ඉතින් මේකේ සඳහන් වෙනවා දැන්ටමත් ඒක start වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් දවස් 5ක් ඇතුළත wallet address එක change කරගන්න පුළුවන් කියලා මෙතන සඳහන් වෙනවා. ඉතින් මේකේ update here කියලා මෙතන link එකකුත් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ post එක වෙලා බලන්න පුළුවන්. තව ඒවා මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට දාලා තියෙනවා. ඔන්න අපි මේක මේ විදිහට copy කරගෙන සිංහලටම translate කරලා බලන්නත් පුළුවන්. හරි මේ විදිහට මම මේකේ translate කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ සඳහන් කරලා තියෙනවා මාතු airdrop එක OKX UID එක හෝ ඔයාලගේ private එකකට address එකකට මෙතනින් ලබා ගන්න පුළුවන් කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙයාලට මේකට යන gas fees එහෙම මෙයාලගේ team එකෙන්ම දරනවා කියලා තියෙනවා. අපේ gas fees වලින් යන්නේ නැහැ කියලා මෙයාලා සඳහන් වෙලා කරලා තියෙනවා. එතකොට පසුම්බිය යාවත් කාලීන කිරීම. ඉතින් දැන්ට පසුම්බිය යාවත් කාලීන කිරීමට ඔබට දින 5ක් දීලා තියෙනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක ඉවරනාට පස්සේ මෙතන තවදුරටත් ඒක වෙනස් කරන්නේ නැහැ කියලා මෙතනම එයාලා සඳහන් කරලා තියෙනවා. අනිවාර්යෙන් මේ දින 5 ඇතුළතදී ඔයාලගේ wallet address එක update කරගන්න ඕනේ නම් ඒක update කරගන්න කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. එතකොට ඒ කාල සීමාව ඉවරන ඒ දවස් 5 ඉවරනාට පස්සේ වහාම මාර්තු ගුවන් පතන ඒ කියන්නේ airdrop එක ස්ටාර්ට් කරනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට ඒ ඔයාලගේ මේ මාසෙට අදාළ token ප්‍රමාණය හම්බ වෙනවා. එතකොට wallet address එක දාලා තියෙන අය නම් ඒක claim කරගන්න ඕන. සමහර විට ඒක auto වෙන්නත් පුළුවන් නැත්නම් claim කරගන්න වෙන්නත් පුළුවන්. හරි. ඉතින් මම නම් UID එක දාලා තියෙන්නේ. UID එක දාපු අයට auto token ප්‍රමාණය හම්බ වෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට තව විස්තර දාලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන airdrop එක වසා දැමීම කියලා ඒක යටතේ මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා ඔබගේ token ශේෂය පවත්වා ගැනීමට නම්. ඒ කියන්නේ මේක මාස ගාණක් අපිට airdrop එක විදිහට මාසෙන් මාසට හම්බ වෙනවනේ. එතකොට එහෙම ශේෂය පවත්වා ගන්න ඕන නම් අර app එකට Avive app එකට දවස් 3කට සැරයක්වත් login වෙන්න ඕන. මම කියලා තියෙන්නේ ඔයගොල්ලන්ට දවසකට සැරයක් login වෙන්න කියලා. අනිවාර්යෙන් දවසකට සැරයක් login වෙලා මේ claim කරගන්න. තාම පොඩි ප්‍රමාණ වලින් ඒකේ mining වෙනවා. ඒක suspend වෙන්න දෙන්නේ නැතුව ඔයාලා claim කරගන්න. ඉතින් එහෙම දවස් 3කට සැරයක් තමයි එක cycle එකක් ඉවර වෙනවා කියලා මෙන්න මෙතන සඳහන් වෙන්නේ. එතකොට
ඒක ඔයාලට කරගන්න බැරි වුණොත් ඒ දවස් 3කට සැරයක් ඔයාලට ඒකට ලොගින් වෙලා ඒක ක්ලේම් කරගන්න බැරි වුණොත් ඔයා හිතන්නකෝ දවස් 3ක් ගිහිල්ලා නෙමෙයි දවස් 4ක් ගිහිල්ලා තමයි ඔයා ඒක ක්ලේම් කරගන්න යන්නේ. එතකොට මෙන්න මේක ඔයාගේ තියෙන ටෝකන් ප්‍රමාණය 100%ක් මෙයාලා අඩු කරගන්නවා කියලා මෙන්න මෙතන සඳහන් වෙනවා. ඒක නිසා 100%ක් කියන්නේ 1000 2000 තියෙන කට්ටියට ලොකු ප්‍රමාණයක්. ඒක නිසා ලොකු ප්‍රමාණයක් අඩු වෙනවා. 100%ක් දශම එකක් 100%ක් නෙමෙයි දශම එකක්. ඒ කියන්නේ 1000ක් තියෙනවා නම් ඔයාලට එකක් විතර අඩු වෙනවා. ටෝකන් එකක් විතර අඩු වෙනවා 1000ක් තියෙන කෙනෙක්ට නම්. හරි. එතකොට ඒවා අඩු කර ගන්න එපා. ඔයාලා දවසකට සැරයක් අනිවාර්යයෙන්ම ලොගින් වෙන්න. හරි මෙන්න මේ විදිහට තව ඉස්සරහට එන්න තියෙන එයාඩ්‍රොප් එක ගැන මෙතන සඳහන් වෙනවා. ඉතින් ඒවත් ඔයාලට කියවලා බලන්න පුළුවන්. අනිවාර්යෙන් ඔය විස්තරේ ඔයාලා දැනවත් වෙලා තියෙන්න ඕන. හරි. දැන් අපි යමු ඇප් එකට. හරි. ඇප් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ මෙතන සස්පෙන්ඩ් කියලා වැටලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන චෙක් ඉන් කියලා බටන් එකක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙතන මී කියන එකට ගියාට පස්සෙත් ඒක බලා ගන්න පුළුවන්. මේ විදිහට මෙතන මී කියන එකට ගියාට පස්සෙත් ඒක පෙන්නනවා මෙතන චෙක් ඉන් කියලා. ඉතින් ඔයාලට මේ චෙක් ඉන් කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔයාලට මෙතන කවුන්ට්ඩවුන් එකක් එනවා පැය 83ක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මේ අර දවස් 3ක් දීලා තියෙනවනේ. අර දවස් 3ේ සයිකල් එක තමයි මේක. ඉතින් ඒ දවස් 3 ඇතුළතදී ඔයාලා ඇවිල්ලා මෙන්න මේ චෙක් ඉන් කියන එක ක්ලික් කරන්න ඕන. දැන් පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ චෙක් ඉන් කියන එක ක්ලික් කරන්න මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඒක සක්සස් වුණා. හරි ඉතින් මේක කරේ නැත්නම් තමයි අර 100.1ක් අඩු වෙනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ආයේ මේක කරන්න බෑ. ඔයාලට එකපාරයි මේක කරන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේකට ඇවිල්ලා ඩේලි චෙක් ඉන් මෙන්න මේ බටන් එක අනිවාර්යෙන් ක්ලික් කරගන්න ඩේලි ඒක කරගන්න. හරි ඊට පස්සේ දැන් මෙතන සස්පෙන්ඩ් වෙලා තියෙනවා කියන්නේ මෙයාලා සමහර විට එයාඩ්‍රොප් එක මෙතන මයිනින් වෙන එක නවත්තලා ඇති. හරි. එතකොට ඔයාලට මෙන්න මෙතන තව බැනර් එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ ඩේලි චෙක් ඉන් කියන බැනර් එකයි ඊට පස්සේ තව එකක් බලා ගන්න පුළුවන් මේ කළු පාට එක අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගෙන මෙතන ඔයාලගේ බ්‍රවුසර් එකකින් ඕපන් කරගන්න. මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට දවස් 5ක් දීලා තියෙනවා. ඉතින් මේ පැය කිහිපයකට විතර කලින් තමයි මේක ආරම්භ වෙලා තියෙන්නේ. තාම පොඩි වෙලාවයි ගිහින් තියෙන්නේ. ඉතින් ඔයාලට ඔයාලගේ account එකට login වෙන්න පුළුවන්. ඔයාලගේ Avive app එකේ email address එකයි. ඊට පස්සේ ඒක දැම්මට පස්සේ මෙතන ඒකට code එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ code එක දීලා මෙතන login වෙන්න පුළුවන්. මේකෙදි තමයි ඔයාලට ඔයාලගේ wallet address එක change කරනවා නම් change කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් එහෙම අවශ්‍ය කෙනෙක්ට මේක change කරගන්න පුළුවන්. හරි මේ විදිහට මම මේක copy කරගන්නවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඔයාලට මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මෙතනින් ඔයාලට ඔයාලා දාලා තියෙන කලින් දාලා තියෙනවා නම් address එකක් මෙන්න මෙතන පෙන්නනවා මේ විදිහට. ඉතින් මෙන්න මෙතන ඔයාලට දාලා තියෙනවා තව rules වගේක් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන සඳහන් කරලා තියෙනවා මෙතන airdrop එක හම්බෙන්නේ OKX UID එකට හෝ එයාලගේ wallet address එකට කියලා. ඒ වගේම මෙතන wallet address එක දාන්න ඕන ARB Ethereum wallet address එක. ඒ කියන්නේ ඔයාලගේ Ethereum wallet address එකම තමයි මෙතනට දාන්න ඕන. exchange වල address එක දාන්න එපා. ඔයාලා OKX exchange එකේ UID එක තමයි දානවා නම් දාන්න ඕන. එහෙම නැත්නම් ඒ කියන්නේ මෙතන නම් දාන්න කියලා තියෙන්නේ wallet address එක. UID එක දාන්න තැනක් නැහැ මෙතනදී. wallet address එක තමයි change කරගන්න ඕන change කරගන්න තියෙන්නේ. එතකොට මේක ඔයාලා මෙතනින් මේ time එක ඉවර වෙන්න කලින් දා ගන්න ඕන. ඔයාලට එහෙම දා ගන්න තියෙන්නේ මෙතන change කරගන්න ඉතින්නේ මෙන්න මෙතන ඔයාලට මේ විදියට මේක අයින් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදියට දාලා තමයි ඔයාලා මේක අයින් කරගන්න වෙන්නේ.
ඊට පස්සේ මෙතනින් ඔයාලගේ වෙන ඇඩ්‍රස් එකක් මෙතනින්ට පේස්ට් කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යටින් මෙතන share to edit කියලා තියෙනවා. අන්න එක ක්ලික් කරාම ඔයාලට මෙන්න මෙතනින් wallet address එක new wallet address එක මෙන්න මෙතනින් මේක අයින් කරලා තියෙන එක අයින් කරලා මෙන්න මෙතෙන්ට දාලා මෙතන submit button එක ක්ලික් කරන්න පුළුවන්. හරි. ඉතින් මම දැනට තියෙන එකම තියෙනවා. මොකද මට මේක වෙනස් කරන්න අවශ්‍ය නැති නිසා. හරි. ඉතින් අප්ඩේට් එක ගැන මෙච්චරයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලට UID එක දැම්මම නම් කෙලින්ම ඔයාලට account එකට හම්බ වෙනවා. එතකොට wallet address එක දාපු අයට මේ විදිහට මේකේ දාලා තියෙන විදිහට ඔයාලට claim කරගන්න යන්න පුළුවන්. එහෙම දුන්නොත් නැත්නම් ඔටෝම හම්බෙයි. හරි. ඉතින් change කරගන්න කට්ටිය මේ විදිහට change කරගන්න ඒ වගේම app එකට daily login වෙලා අර check in button එක අනිවාර්යෙන් click කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ Telegram channel වලට එහෙම join වෙලා නැත්නම් ඔයාලා ඒවට join වෙලා තියාගන්න අලුත් update එහෙම ලබා ගන්න. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා.